ඇත්තටම මේ ලෝකේ මිනිස්සු කොට්ටාස දෙකක් ඉන්නවා. එක කොට්ටාසයක් තමයි අපි ඒගොල්ලන්ව දකිද්දි ඒගොල්ලන්ගෙන් අපිට ජීවිතේ සාර්ථක කරගන්න ගන්න ගොඩක් දේවල් තියෙනවා. ඊට පස්සේ අපි ඒ දේවල් අපේ ජීවිතේට ඇප්ලයි කරලා ඒගොල්ලන්ගේ වගේ ජීවිතේ සක්සස් කරගන්න අපි දේවල් කරනවා. අනිත් දේවල් තමයි අපි ඒගොල්ලන් කරන විදියට ගියොත් අපේ ජීවිතේ ඇත්තටම කඩාගෙන වැටෙනවා, හිතා ගන්නවත් බැරි ලෙවල් එකට. ඉතින් ඔයා හිතන්න ඔයාට මොන වගේ එක්සැම්පල් එකක්ද ඔයාට ඔයාගේ ලයිෆ් ස්ටයිල් එක වෙන්න ඕනේ කියලා. ඔයා එහෙම හිතලා ඔයාගේ ජීවිතේත් අනිත් කෙනෙක්ට දෙයක් දෙන්න ඕන කෙනෙක් කියලා හිතනවා නම් ඔයා හැමතිස්සෙම සමාජෙට ඔයාගේ කරන දේවල් වලට ඇත්තටම වැඩදායී පුද්ගලයෙක් විදිහට හැසිරෙන්න. එතකොට දන්නේම නැතුව එක ඔයාට ඔයා ඉන්න තැනින් ඉතාමත් උසස් තැනකට යනවා. කියන්නේ මේ ලෝකේ හැදිලා තියෙන දෙන්න දෙන්න හම්බෙන. කියන්නේ ඔයා හොඳ වෙන්න වෙන්න ඔයාට හිතා ගන්න බැරි විදිහට හොඳ දේවල් හම්බෙනවා. ඔයා ඩවුන් දේවල් කරන්න කරන්න ඔයගොල්ලන් හිතා ගන්න බැරි විදිහට ඩවුන් යනවා. ඉතින් ඔය කන්සෙප්ට් එකට තමයි මේක වැඩ කරන්නේ. ඉතින් ඒක හින්දා හැමතිස්සෙම බලන්න සමාජයට ඔයා මොන වගේ දෙන කෙනෙක්ද, මොන වගේ එක්සැම්පල් එකක් දෙන කෙනෙක්ද, ඒ එක්සැම්පල් එක කෙනෙක්ට ගන්න දෙයක් තියනවද ඔයාව දැකලා, අන්න එහෙම හිතන්න. එතකොට අපි හැමතිස්සෙම හොඳ කෙනෙක්ව දකිද්දි එයාගෙන් ඇබ්සෝබ් කරන්න, එයාගෙන් ගන්න තියෙන හොඳ ක්වොලිටිස් ටික ඒ ඇබ්සෝබ් කරලා තමා තුළින් ඒ ටික දැනෙන්න ගන්න. එහෙම කරන්න ඔයා ටික කාලයක් ප්‍රැක්ටිස් කරාට පස්සේ ඔයාට ගොඩක් දේවල් හැම කෙනෙක්ගෙන්ම ඉගෙන ගන්න තියෙනවා. ඔයා කරන්න ඕන දේ, කරන්න ඕන නැති දේවල් ඔයාට හිතා ගන්න බැරි විදියට එක්සැම්පල්ස් ඔයාගේ ලයිෆ් එකේ ඉස්සරහට පේන්න ගන්නවා. I think it's very important video and see you in the next video, guys.